ලෝක සිනමාව ගැන වීඩියෝ කිහිපයක්ම මේ වන විට ඔබට The Storyteller YouTube නාලිකාවෙන් ගෙනත් තිබෙනවා. අද මම සූදානම් වෙන්නේ ලංකාවේ සිනමාවේ ආරම්භය ගැන තොරතුරු රැගෙන එන්න. එහෙනම් වීඩියෝ අවසාන වෙනකම්ම රැඳී ඉන්න කියලා ඉල්ලන ගමන්ම මගේ YouTube නාලිකාව subscribe කරන්න කියලාත් ඉල්ලනවා. ලෝක සිනමාවේ ආරම්භයත් ලංකාවේ සිනමාවේ ආරම්භයත් අතර විශාල කාල පරතරයක් තිබෙනවා. ශ්‍රී ලංකාවේ චිත්‍රපට කලාව බිහිවෙන්න ප්‍රථමයෙන් ලංකාවේ විනෝදාස්වාද මාධ්‍ය ලෙස නාටකම්, නූර්ති, සොකරි වැනි ගැමි නාට්‍ය තමා ප්‍රචලිත වෙලා තිබුණේ. 1901 දී A.W. ඇන්ඩ්‍රු නැමැති ඡායාරූප ශිල්පියෙක් මෙරට සිරගෙවල් වල සිටි බෝය ජාතික සිරකරුවන්ට නිහඬ කෙටි සිනමාපට විදේශ රටවලින් ගෙන්වා ප්‍රදර්ශනය කිරීම ලාංකික සිනමාවේ ආරම්භක අවස්ථාව ලෙස සලකන්න පුළුවන්. 1903 දී A.W. ඇන්ඩ්‍රු විසින් කොරික් බයිස්කෝප් සමාගම පිහිටුවා බයිස්කෝප් ප්‍රදර්ශනය කර තිබෙනවා. 1910 දී ඇන්ඩ්‍රුගේ මරණයෙන් පසුව සී වැග්නර් විසින් කොළඹ ලෝටස් පාරේ චාමස් ධාන්‍යාගාර භූමියේ මෙන්ම කොටුව මල්වත්ත පාරේ ලන්ඩන් බයිස්කෝප් ශාලාවේ චිත්‍රපට ප්‍රදර්ශනය කර තිබෙනවා. ලන්ඩන් බයිස්කෝප් ශාලාවේ හිමිකරුවා වූයේ ටී.ඒ.ජේ නුර්බායි. මොහු 1924 දී ඊස්ටර්න් ෆිල්ම් සමාගමද වැල්ලවත්තේ ඔලිම්පියා සිනමා හලද 1928 සිලොන් තියටර් සමාගමද ආරම්භ කිරීමට මුල් වනවා. මේ කාලයේදී සිනමාව ලංකාවේ ප්‍රචාරණය වූයේ ව්‍යාපාර අරමුණු මතයි. 1913 දී බොම්බායේ චේෆ් මදාන් සමාගම ලංකාවේ සිනමා කර්මාන්තයට මැදිහත් වනවා. එම සමාගම පබ්ලික් හෝල් පැලස් සහ එම්පයර් නමින් ශාලා ඉදිකරලා චිත්‍රපට ප්‍රදර්ශනය කිරීම ආරම්භනවා. මේ කාලයේදී ටව රඟහලේ අධිපති පී.ඩී. හෙන්රික් සෙනවිරත්න මහතා නාට්‍ය ප්‍රදර්ශන නවතා චිත්‍රපට කර්මාන්තයට පිවිසෙනවා. 1929 දී මෙලඩි ලව් නැමැති කතානාද සිනමා නිර්මාණය සහ බිල්වා මංගල් යන හින්දි කතානාද චිත්‍රපටය ප්‍රදර්ශනයට ප්‍රථම වරට මූලිකත්වය ගන්නේ මදාන් සමාගමයි. මේ කාලයේදී දේශීය සිනමා නිර්මාණයන් කිහිපයකට උපත දීමටද සිනමාකරුවන් උත්සාහගෙන ඇති ආකාරයක් දකින්නට පුළුවන්. 1910 දී බේවිල් රයිට් නැමැති යුරෝපීය අධ්‍යක්ෂකවරයෙකු ලංකාවේ තේවගාව සම්බන්ධයෙන් ලංකා ගීතය ලෙස කෙටි වාර්තා චිත්‍රපටයක් නිර්මාණය කර තිබෙනවා. 1922 දී ශ්‍රීමත් අනගාරික ධර්මපාලතුමා ඉන්දියාවේ ධර්මා රාජිත විහාරයේ සිදු කළ සංචාරයේ ඇසුරින් විනාඩි 10ක වාර්තා චිත්‍රපටයක් පැලස් සිනමා ශාලාවේ ප්‍රදර්ශනය කර තිබෙනවා. 1925 දී ශාන්තා නොහොත් රාජකීය වික්‍රමයේ නමින් චිත්‍රපටයක් නිර්මාණය කර තිබෙනවා. මෙම චිත්‍රපටයේ ප්‍රධාන නළුවා ලෙස එන්.එම්. පෙරේරා මහතා රඟපාන ලද අතර ප්‍රධාන නිළිය ලෙස සිබිල් විම් නැමැති ලන්සි තරුණියක් රඟපෑමෙන් දායක වෙලා තිබෙනවා. මෙම චිත්‍රපටය සිංගප්පූරුවේ ප්‍රදර්ශනය කර ලංකාවට ගෙන ඒමට පෙර චිත්‍රපටයේ සෙලෝලයිට් පටය ගින්නකින් විනාශ වීම හේතුවෙන් එම චිත්‍රපටය ලාංකික ප්‍රේක්ෂකයාට දැක ගැනීමට නොහැකි වෙලා තිබෙනවා. 1935 දී ටවර් හෝල් සංගීතඥයෙකු වූ W. ඩොන් එඩ්වර්ඩ් රීල් 3කින් යුත් පළිගැනීම ලෙස චිත්‍රපටයක් නිර්මාණය කර අතර එය ලංකාවේ තිරගත වූ ප්‍රථම ලාංකේය නිහඬ චිත්‍රපටය ලෙස සැලකෙනවා. අද මම කතා කළේ 1947ට පෙර ලාංකේය සිනමාව බිහිවීමට උරදුන් පුද්ගලයන් සහ එම අවධියේ කළ යම් යම් නිර්මාණයන් පිළිබඳවයි. 1947න් පසු කඩවුණු පොරොන්දුව සමග ආරම්භ වන නිර්මාණශීලී සිංහල සිනමාව පිළිබඳ ඊළඟ වීඩියෝවෙන් රැගෙන ඒමේ පොරොන්දුවෙන් අද සමුගන්නම්. අද මේ තොරතුරු වලින් ඔයාලගේ දැනුමට යමක් එකතු වුණා නම් මේ වීඩියෝ එක ලයික් කරලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ අලුත් තොරතුරු දැනගන්න අවශ්‍ය නම් මගේ YouTube channel එකත් මතක ඇතිව subscribe කරලා තියාගන්න.